කොහොමද ඔයාලට මම අද වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ ජුලී වෙනුවෙන් ජුලී ලැබුණට පස්සේ අපි මොනවද කරපු ආගමික කටයුතු කියලා. අවුරුදු 1මාරක් විතර පෙරම් පුරලා තමයි ජුලී මැණික අපි ගාවට ආවේ. අපි ඉතින් ගොඩ කල් බලන් හිටියා මේ වගේ පුංචි පැටියෙක් හුරතල් කරන්න. කතාවක් තියෙනවනේ හොඳ වෙලාවට අපිට හොඳ දේවල් ළඟට එනවා කියලා. ජුලීව ලැබෙන්න කලින් අපි දරුවෙක්ට ආසාවෙන් ඉන්න කාලේ අපි බාරහාර වුණා අපිට ඉක්මනටම අපේ දරු පැටියෙක් අපිට හුරතල් කරන්න ලැබෙන්න කියලා. ඉතින් ඒ විදිහට ඒ නරක කාලේ ගෙවිලා ගියාට පස්සේ තමයි අපේ ජීවිතවලට හොඳම කාලේ උදා වුනේ කියලා මම හිතනවා. ජීවිතේ මට ලැබුණු වටිනාම දේ මගේ යුලී මැණික හස්බන්ඩ්ටයි මටයි මීට වඩා දෙයක් නැහැ. අපේ ජීවිත දැන් ගොඩක් වෙනස් වෙලා අපි දැන් ජීවත් වෙන්නෙම අපේ යුලී මැණික වෙනුවෙන් කියලා තමයි මට නම් හිතෙන්නේ. දරුවන් බලාපොරොත්තුවෙන් දරසුරතල් බලන්න ආසාවෙන් ඉන්න ඒ හැමදෙනාගේ මේ කිරිසීනි ඉක්මනින්ම හැබෑවක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. යුලී ඉපදිලා මාස 3කට පස්සේ පත්තිනි මෑණියන් උදෙසා අපි කිරියම්මාවරුන් 7-9කට කිරිබාරයක් නිවසේදී පිළියෙල කළා. කිරිබාරය දීලා ඉවරුණාට පස්සේ අපි යුලීව ඔන්න මුලින්ම පන්සල් එක්කගෙන ආවා. අද පන්සලේ සෙනඟ ගොඩක් ඉන්නවා. මොකද අද කෙම්මුර දවසක් නිසා දේවාලේ වැඩ. ඒක නිසා ගොඩක් අද පන්සලේ සෙනඟ ඉන්නවා. මල් පහන් පූජා කරලා සුවඳ දුම් දැල්වලා අපි යුලිත් එක්ක ආගමික කටයුතු වල නිරත වුණා. ඒ හැම දෙයකටම අපි යුලීවත් සම්බන්ධ කරගත්තා. පන්සලේ මල් පහන් පූජා කරලා ඉවර වෙලා අපි එතනින්ම දේවාලෙට ආවා. දේවාලෙට ඇවිල්ලා අපි කිරිමුට්ටියක් ඉතිරෙව්වා. තාමත් පිරිසිදුව කිරිමුට්ටිය උතුරන්න අවශ්‍ය බඩු අපි ගෙදරදීම පිළියෙල කරගෙන ගියා. කුරුඳු දර වලින් තමයි අපි මේ කිරිමුට්ටිය උතුරවන්නේ. කුරුඳු දර භාවිතා කරලා කිරිමුට්ටිය උතුරන එක ගොඩක් හොඳයි කියලා කියනවා. මේ විදිහට කිරිමුට්ටියක් උතුරවලා පූජා වට්ටියක් දීලා අපි ගෙදර ආවා.